You are watching Educational Broadcasting Channel. අයිබෝන් විපතේ අද ඔයගලට මම කරන්න යන්නේ EBC රූපවාහිනී සේවය මගින් ක්‍රියාත්මක වන වැඩසටහනේ හය ශ්‍රේණියට අදාළව භාග පාඩමේ දෙවනි කොටස. ඊට අදාළව දැන් අපි ඒ දුල පුතාලා ඉත ඉසෙල පාඩමට සම්බන්ධ වන වගේ පොත්පත් අරගෙන මේක ලෑස්ති වෙන්න. අපි බලමු අපි එදා චුට්ටක් කතා කරපු කරට පොඩ්ඩක් ආපස්සට යමු. එදා අපි භාග පාඩමේ කතා කළා නියම භාග. නියම භාග නැත්තම් මේකටම කිව්වා තත්ත්‍ය භාග. තත්ත්‍ය භාගය කියන්නේ මොකද්ද කියලා. තත්ත්‍ය භාගයක් කිව්වේ මොකක්ද? එදා අපි කතා කරපු දේ යම්කිසි ඒකකයක් සමාන කොටස් ගණනකට බෙදලා යම්කිසි ඒකකයක් අරගෙන සමාන කොටස් ගණනකට බෙදනවා. බෙදලා ඒකෙන් එක කොටසක් ලිවුවොත් අපි ලියන්නේ මේකට අදාළව 1 2 3 4 4න් 1යි කියලා. මේකේ කොටස් දෙකක් පාට කළොත් අපි ලියනවා 4න් 2යි. එහෙම නැත්නම් කොටස් තුනක් පාට කළොත් 4න් 3යි කියලා ලියනවා. එතකොට මේ ඒකකයක් සමාන කොටස් ගණනකට බෙදලා එක කොටසක් ගත්තාම මේකට කියනවා මේ එක කොටසක් ගන්නවට කියන්නේ මොන භාගයක් වෙනවද ඒකක භාගයක් අපි එදා කතා කරා. මේකේ පාට කළා තියෙනවා නම් 4න් 2ක් එහෙම නැත්නම් 4න් 3ක්. එතකොට මේ සමස්ත පද්ධති ඔක්කොටම කිව්වේ මොන භාග කියලාද? තත්ත්‍ය භාග කියලා. ඒතර ඒකක භාග සහ තත්ත්‍ය භාග කියන එක අපි ඉස්සෙල්ල පළවෙනි පාඩමේදී සාකච්ඡා කළා. දැන් අපි එතනින් එහාට තියෙන කොටස් ගැන අපි කතා කරමු. එදා අපි කිව්වා භාග සංඛ්‍යාවක් ලිව්වහම 3න් 2 කියලා කිව්වහම ඉස්සෙල්ල කියවන්නේ යට ඉලක්කම ඊට පස්සේ කියවන්නේ උඩ ඉලක්කම. අපි මේ යට එක්කෙනාට එදා නමක් දුන්නා හරය. උඩ එක්කෙනාට දුන්නා එයාට කිව්වේ ලවය කියලා. එතකොට භාග සංඛ්‍යාවක් දුන්නහම දුවේ පුතේ අපි හරය සහ ලවය පැහැදිලිව අඳුර ගන්නට ඕනේ. එතකොට අපිට භාග සංඛ්‍යාවක් දුන්නහම ඒකේ ලවය හරය හඳුනා ගන්නවා වගේම වචනෙන් දුන්නහම භාග සංඛ්‍යාව ලියන්න පුළුවන් වෙන්නත් ඕන. උදාහරණයක් විදියට මෙහෙම කිව්වොත් හරය 3 වූ ලවය 1 වූ භාගය ලියන්න කියලා. එතකොට හරය 3 වූ ලවය 1 වූ භාගය. ඒක ලියවෙන්නේ හරය 3යි කියන්නේ ඉරෙන් යට 3 ඉරෙන් උඩ 1. තව උදාහරණයක් ගත්තාම හරය 5 වූ ලවය 4 වූ භාගය. හරය 5 වූ ලවය 4 වූ භාගය. එතකොට ඒක ලියන්නේ 5න් 4යි කියලා. තවත් උදාහරණයක් ගමු. ලවය 8 වූ හරය 11 වූ භාගය. ලවය 8 වූ හරය 11 වූ භාගය. එතකොට හරය 8 වූ කියන්නේ යටට එන්න ඕනේ 8. හරය 11 වූ භාගය කියලා කියන්නේ හරය 11 වෙන්න ඕනේ යටට 11. ලවය 8 වූ භාගය කියන්නේ ඉරෙන් උඩට වෙන්නට ඕනේ. එතකොට මේක කියවන්නේ 11න් 8යි කියලා. උඹලන්ට එතකොට භාග සංඛ්‍යාව දුන්නාම ලවය හරය හඳුනා ගන්නවා වගේම වචනෙන් දුන්නාම භාග සංඛ්‍යාව ලිවීමේ හැකියාව තියෙන්නට ඕන. උඹල කරන්න බලන්න මේ උදාහරණය මේ සමගම තියෙනවා නම් මම මේ කියන භාගය උඹල ලියන්න. හරය 7 වූ හරය 7 වූ ලවය 5 වූ ලවය 5 වූ භාගය. බලන්න ඔයගොල්ලෝ උත්තරේ හරිද කියලා. හරය 7 වූ කියන්නේ 7 යටට එන්න ඕනේ. ලවය 5 වූ කියන්නේ 5 උඩට එන්න ඕනේ. උත්තරේ වෙන්නේ 7න් 5යි. ඔයගොල්ලන්ගේ අච්චු පොතේ 9 2 අභ්‍යාසයේ තියෙනවා මේකට අදාළ ක්‍රියාකාරකම්. ඒවා හොඳින් කරලා
පුහුණු වෙන්න දැන් ඔතනින් ඔය කොටස. ලබේ සාහරය පැහැදිලිව හඳුනා ගන්නට ඕන විදිහට. මොකද භාග සංඛ්‍යාවල වැදගත්ම කොටස ලබේ සාහරය හඳුනා ගන්නට ඕනේ. එතනින් එහාට තමයි අපි ඊළඟ කොටස සාකච්ඡා කරන්නේ. ඊළඟට අපි තියනවා මෙන්න මේ රූප සටහන් දෙක දිහා බලන්න. එකයි දෙකයි තුනයි හතරයි. ඒකකයක් සමාන කොටස් හතරකට බෙදලා තියෙනවා. මම මේ සමානම රූපයක් මෙතනින් ඇදෙනවා. එකයි දෙකයි හතරයි. මේ කොටස් දෙකම සමානයි. මේකකයයි සමානයි. මම මේකේ එකක් පාට කරනවා. මම මේකේ කෑලි තුනක් පාට කරනවා. මේකේ පාට කරලා තියෙන කීයෙන් කීයයිද? හතරකට බෙදලා එක කෑල්ලයි. මේකේ පාට කරලා තියෙනවා හතරකට බෙදලා කෑලි තුනක්. එහෙනම් මට කියන්න මේ සමාන ඒකකයක් මෙයා හතරට බෙදලා එකක් පාට කරලා තියෙනවා මෙයා හතරට බෙදලා තුනක් පාට කරලා තියෙනවා එහෙනම් මට කියන්න මේ රූපයේ හතරට බෙදලා එකක් පාට කරලා තියෙන ප්‍රමාණය මින් කී ගුණයක් පාට කරලා තියෙනවා මෙයා වගේ කී ගුණයක් පාට කරලා තියෙනවද මෙයා එක කෑල්ලයි මෙයා ඒ වගේ කෑලි කීයක් පාට කරලා තියෙනවද තුනක් පාට කරලා තියෙනවා එතකොට හතරෙන් තුන හැදිලා තියෙන්නේ හතරෙන් එකේ ඒවා කීයක් එකතු වෙලාද හතරෙන් එකේ ඒවා මේක හතරෙන් එකක් මේකත් හතරෙන් එකක් මේකත් හතරෙන් එකක් එතකොට හතරෙන් එක එකතු කිරීම හතරෙන් එක එකතු කිරීම හතරෙන් එක මේකෙන් තමයි හතරෙන් තුන කියන ප්‍රකාශනය හැදිලා තියෙන්නේ භාග සංඛ්‍යාව හැදිලා තියෙන්නේ. එහෙනම් හතරෙන් තුනකට තියනවා හතරෙන් එකේ ඒවා තුනක්. හතරෙන් තුන හැදිලා තියෙන්නේ හතරෙන් එකේ ඒවා තුනක් එකතු වෙලා. හතරෙන් එක කියන්නේ ඒකක භාගයක්. ඒතොර මේ ඒකක භාගය වගේ තුන් ගුණයක් හැදිලා තමයි මෙයා හැදිලා තියෙන්නේ. එතකොට මේකට තව උදාහරණයක් අපි කතා කරමු. මෙයා බෙදලා තියෙනවා කෑලි තුනකට. මේකේ පාට කරලා තියෙනවා එක කෑල්ලක්. මම මේකේ පාට කරනවා කෑලි දෙකක්. එතකොට මේකේ තියෙන ප්‍රමාණය හතර තුනකට බෙදලා ඒකින් එක කෑල්ලයි. මේ කොටස තුනකට බෙදලා කෑලි දෙකක්. එතකොට මේ කොටසේ තුනෙන් එකේ ඒවා කීයක් තියෙනවද? මෙන්න මෙතන තියෙන කෑල්ල තුනෙන් එකයි. මේ කෑල්ල තුනෙන් එකයි. එහෙනම් තුනෙන් දෙක කියන තත්ත්ව භාගය නැත්තම් නියම භාගය හැදිලා තියෙන්නේ තුනෙන් එක කියන ඒකක භාග දෙකක් එකතු වෙලා. එතකොට හැදෙනවා තුනෙන් දෙකයි කියලා. එතකොට තුනෙන් එකයි එකතු වෙලා තමයි තුනෙන් දෙක හැදෙන්නේ. ඒ කියන්නේ තුනෙන් එකේ ඒවා දෙකක් එකතු වෙලා තුනෙන් දෙක හැදෙනවා. එහෙනම් මට මේකට ඕගොල්ලෝ උත්තර කියන්න. පහෙන් හතර හැදිලා තියෙන්නේ පහෙන් එකේ ඒවා කීයක් එකතු වෙලා? උගලේ පුතේ ලුවන් සටහන් කරගන්න. පහෙන් හතර හැදිලා තියෙන්නේ පහෙන් එකේ ඒවා කීයද? හතරක් එකතු වෙලා. එහෙනම් මට කියන්න 10න් 9 හැදිලා තියෙන්නේ කොහොමද? 10න් 9 හැදිලා තියෙන්නේ 10න් එකේ ඒවා 9ක් එකතු වෙනවා. උඹලන්ට 9 දෙක අභ්‍යාසෙ මේකට අදාළ
ක්‍රියාකාරකම් තියෙනවා පෙළපොතේ. ඒ නිසා ඒවා හොඳට හුරු පුරුදු වෙන්න මේ කොටසත් එක්ක. හොඳට පොත කියවන්න, පොතේ තියෙන අභ්‍යාස වෙනම පොතක් අරගෙන ඒකේ කරගෙන යන්න. ගැටලු මතුවෙන්න බොහෝ විට අඩු සීමාවක් තියෙන්නේ. මොකද මේ පැහැදිලි කිරීම මේ විදිහට පැහැදිලි කළාම ඔයගොල්ලන්ට වඩාත්ම පහසුයි. මොකෝ හේතුව ඕනෑම තත්ත්ව භාගයක් ඒකක භාගයක් ඇසුරෙන් අපිට ওই විදිහට කියන්නට පුළුවන්. හරි. ඊළඟට අපි එතකොට ඔයගොල්ලෝ මේකට අදාළව 9-2 අභ්‍යාසය 9-2 හය ශ්‍රේණියේ පෙළ පොතේ 9-2 අභ්‍යාසය ඔයගොල්ලෝ කරලා තමගේ ගණිත දැනුම වර්ධනය කරගන්න. අපි යමු මේ පාඩමේ ඊළඟ කොටසට. අපිට මේ පාඩමේ තියෙන ඊළඟ කොටස තමයි 6-2 පුතේ ඔයගොල්ලන්ට අඳුර ගන්න තියෙන වැදගත්ම කොටසක්. මෙන්න මේ කොටස. තුල්්‍ය භාග තියෙන කොටස. දැන් අපි ඉස්සෙල්ලා කතා කළා තත්ත්ව භාග ගැන. ඒකක භාග, තත්ත්ව භාග වලටම කියනවා නියම භාග කියලා. එතකොට ඒ වගේම දැන් බලමු මොකද්ද මේ තුල්්‍ය භාග කියලා කියන්නේ කියලා. දැන් හොඳට මේ රූප සටහන් ටික දිහා බලන්න. මම රූපයක් අඳිනවා. රූප කීපයක් මම එකම සයිස් එකකට මේ එකම ඒකකයක් ගන්නෙ. මම පළවෙනි රූපය කොටස් දෙකකට බෙදනවා. ඊළඟ රූපය මම කොටස් හතරකට බෙදනවා. ඊළඟ රූපය මම කොටස් හයකට බෙදලා තියෙනවා. මම මේ ප්‍රමාණය මේ විදිහට පාඩක මේක මෙහෙම පාඩ කරනවා. මේ කොටස පාඩ කරනවා. ඔය විදිහට පාඩ කරනවා. දැන් බලන්න මම මේ පාඩ කරපු කොටස මම ලියනවා ඉස්සරහින්. මෙයාගේ පාඩ කරලා තියෙන කොටස් දෙකකට කඩලා එක කෑල්ලයි. මෙයා පාඩ කරලා තියෙන හතරකට කඩලා කෑලි දෙකක්. මියා පාට කරලා තියෙන්නේ 6කට කඩලා කෑලි 3ක්. එතකොට මේ ප්‍රධාන ඒකකයේ සමානයි, ප්‍රමාණය සමානයි. මියා 2කට කැඩුවා, මියා 4කට කැඩුවා, මියා 6කට කැඩුවා. එතකොට මෙහෙම කැඩුවහම දැන් බලන්න මේ රූපය දිහා මියාගෙනුත් හරියටම 2කින් එකක් පාට වෙලා තියෙන්නේ. මේ රූපය බැලුවහම මේකෙත් හරියටම 2කින් එකක් පාට වෙලා මේ රූපය බැලුවහම ඒකෙත් හරියටම දෙකෙන් එකක් පාට වෙනවා. ඒ කියන්නේ පළවෙනි රූපයේ පාට වෙලා තියෙන ප්‍රමාණයම නේද මේ රූප තුනේම පාට වෙලා තියෙන්නේ. එහෙනම් මේ එකම කොටස නේද විවිධාකාරයෙන් නිරූපණය වෙලා තියෙන්නේ. එතකොට මේ කොටස් තුනම මොකද වෙන්නේ? රූපේ පාට කරලා තියෙන ප්‍රමාණය සමානයි නම් මේ භාග සංඛ්‍යා තුනත් එකිනෙක මොකද වෙන්නේ? සමාන. එහෙනම් දෙකෙන් එකයි කියන එක සමාන වෙනවා. හතරෙන් දෙකට සමානත් වෙනවා. ඒ වගේම 6-3 කියන ප්‍රමාණයටත් සමාන වෙනවා. ඒ කියන්නේ දෙකෙන් එක කියන භාග සංඛ්‍යාව විවිධාකාරයට ඔය විදිහට නිරූපණය කරන්න පුළුවන්. ප්‍රමාණයේ වෙනසක් නැහැ. එතකොට මෙන්න මෙහෙම ලියන්න පුළුවන් නම් යම්කිසි භාග සංඛ්‍යාවක් අපි මෙන්න මේ වගේ භාග සංඛ්‍යාවලට තමයි කියන්නේ තුල්්‍ය භාග කියලා. පළවෙනි භාගයට සමාන වූ ප්‍රමාණයක් සහිත වෙනත් ආකාරයකට නිරූපණය වන මේ වගේ භාග සංඛ්‍යාවලට කියනවා තුල්්‍ය භාග කියන එක. එතකොට මේ තුල්්‍ය භාග කියන එක දැන් බලමු කොහොමද මේක හැදිලා තියෙන්නේ. මොකද අපිට හැමතිස්සම රූප සටහනක් දෙන්නේ නැහැ. රූප සටහන නෙමේ ඉලක්කමින් තමයි අපි අඳුරගන්නට වෙන්නේ කොහොමද මේක වෙන්නේ, කොහොමද මේක භාවිත වෙන්නේ කියන එක අපි හිතා ගන්නට ඕනේ. එතකොට ඒ නිසා මේ පළවෙනි පැහැදිලි කිරීමට අදාළව ওই විදිහට රූප සටහන තියෙනවා. නමුත් අපිට හැමතිස්සෙම රූප සටහන් නැති නිසා
දැන් බලමු මේ භාග සංඛ්‍යාවක් දුන්නහම මෙයාගේ මේ කොහොමද මේ තුල්්‍ය භාගය හැදෙන්නේ කියලා උදාහරණයක් අපි මේකෙන්ම ගමු බලන්න පළවෙනි දෙකෙන් එක කියන භාග සංඛ්‍යාව 4න් 2 උනේ කොහොමද බලන්න හරය මොකක් වෙලාද 2 තිබිච්ච එක 4 වෙලා ඒ කියන්නේ 2 තිබිච්ච එක 4 වෙලා කියලා කියන්නේ මේ හරය කීයෙන් ಗುಣ වෙලාද හරය ಗುಣ වෙලා තියනවා කියන දෙක එතකොට බලන්න ලවය තේ ගානෙම ಗುಣ කරනවා දෙවරක් දෙක 4යි එක්වරක් දෙක 2යි අපි ගමු මම යටින් ලියන්නම් 2න් 1 කියන එක 6න් 3 උනේ කොහොමද 2 6 උනේ කීයෙන් ಗುಣ කළාමද 2 3න් ಗುಣ කළාමයි 6 වෙන්නේ යට ಗುಣ කරපු ගානෙම උඩ ಗುಣ කරන්නත් ඕන එහෙනම් මේකත් ಗುಣ කරනවා කියන්න 3 දෙවරක් 3 6යි එක්වරක් 3 3යි එහෙනම් ලවයයි හරයයි මේ විදිහට ಗುಣ කළාම මේ දෙකෙන් එකට අදාළ තුල්්‍ය භාගය ලැබෙනවා එතකොට එහෙනම් මොකද්ද අපි මෙතනදී ඉගෙන ගන්නට ඕනේ දෙන තුල්්‍ය භාගය යම් කිසි භාග සංඛ්‍යාවකට අදාළව තුල්්‍ය භාගය ලියනකොට ලවයයි හරයයි දෙකම එකම සංඛ්‍යාවෙන් ಗುಣ කරලා මේ විදිහට ලබා ගන්නට පුළුවන් එතකොට මේ විදිහට අපි තව උදාහරණ කීපයක් මේකම සාකච්ඡා කරලා බලමු එතකොට මට කියන්න 4න් 3යි කියන එකට තුල්්‍ය වෙන 8න් 5 ගුණන් කීයක් වෙනවාද කියන එක 4 8 වෙන්නේ කීයෙන් ಗುಣ කළාමද 4 8 වෙන්නේ 2න් ಗುಣ කළාම මෙයා 2න් ಗುಣ කළා නම් එහෙනම් මෙයාත් ಗುಣ කරන්න ඕනේ කීයෙන්ද 2න්මයි එතකොට 3 වරක් 2 වෙනවා කීයද 6 उत्तर तुल्य भागुणी එතකොට 20න් 12යි. ඒතර ඔය විදිහට දෙන භාග සංඛ්‍යාව එකම සංඛ්‍යාවකින් ගුණ කරලා තුල්්‍ය භාගය ලබා ගන්න පුළුවන්. උඩ මේ උදාහරණේ බලන්න. ගණන් දීලා තියෙනවා 8න් 6. 8න් 6 නම් 4න් නම් කීයද? දැන් බලන්න දැන් මිශ්‍රල අපි කිව්වේ මේ ගුණ වෙලා ලැබෙනවා කියලා. නමුත් දැන් මේකෙදි 8 තිබිච්ච එක 4 වෙලා. ඒ කියන්නේ මෙයා ಗುಣ වෙලා නෙමේ තියෙන්නේ බෙදිලා. කීයෙන්ද බෙදලා තියෙන්නේ? 2න් බෙදලා තමයි 4 ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් 6ක් බෙදන්න වෙනවා 2න්. 6 2න් බෙදුවහම උත්තර එනවා කීයද? 3යි. එහෙනම් 8න් 6යි කිව්වත් 4න් 3යි කිව්වත් දෙකම සමානයි. එහෙනම් මතක තියාගන්න ඕනේ දේ තමයි තුල්්‍ය භාග ලැබෙනකොට එකම භාග භාග සංඛ්‍යාව එකම ගාණෙන් ಗುಣ කරලා තුල්්‍ය භාග ලබා ගන්නත් පුළුවන් සමහරක් අවස්ථාවලදී එකම ගාණෙන් බෙදලා තුල්්‍ය භාග ලබා ගන්නත් පුළුවන් මට කියන්න දැන් මෙන්න මේ හිස් තැනට සුදුසු වගේ 12න් 8යි නම් 3න් නම් කීයද 12 3 වෙන්නේ 4න් බෙදුනහම एक हतरें बेदुआना मैं का हतरें में बेदान नट में ना आटा हतरें बेदुआ मुत्तरे ना किए थे देखा है तो दोला हिंग आटा किए ने कर तूने देखा भी दिया था बोए भी दिया था लिया नट है पुल दम भलमो सब दाम की प्यार पाहिं तूनाई दहाइं दहाइं नमे आए මේ දෙන්නා තුල්්‍ය භාග වේද නොවේද කියලා උඹලගෙන් ප්‍රශ්නයක් අහන්න. මේ දෙන්නා තුල්්‍ය භාගයක් වෙනවද නැද්ද කියලා අහන්න. දැන් බලමු මේගොල්ලෝ තුල්්‍ය භාග වෙනවද කියලා. 5 10 වෙන්නේ කීයෙන් ಗುಣ කළාමද? 5 10 වෙන්නේ 2කින් ಗುಣ කළාම.
හැබැයි 3 9 වෙන්නේ කීයෙන් ගුණ කළාමද 3ෙන් ගුණ කළා. එතකොට අපි දීපු භාග සංඛ්‍යාව එකම ගානෙන්ද ගුණ කරලා තියෙන්නේ වෙනස් ගානකින්. අපි ගුණ කරලා තියෙන්නේ වෙනස් සංඛ්‍යාවකින්. ඒ නිසා එහෙනම් 5න් 3යි 10න් 9යි තුල්්‍ය භාග වෙනවද? මේක තුල්්‍ය භාග වෙන්නේ නැත. එතකොට මේ 5න් 3යි 10න් 9යි තුල්්‍ය භාග නොවේ. අපිට කිව්වොත් එහෙම 5න් 3යි 10න් 9යි තුල්්‍ය භාග නොවන බවට හේතු සහිතව ලියන්න කියලා. ඒතර අපිට වාක්‍යකින් ඕනනම් ලියන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම කරලා පෙන්නන යටින් ලියනවා. එකම ගානකින් ගුණ කළාට 5න් 3 කියන එකම සංඛ්‍යාවකින් ගුණ කළාම 10න් 9 නොලැබෙනවා. ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේවා තුල්්‍ය භාග වෙන්නේ නැහැ. ඒතර තුල්්‍ය භාගයක් වෙනවද නැද්ද කියලා ওই විදිහට පැහැදිලිව හඳුනා ගන්නට පුළුවන් වෙන්නට ඕනේ. තව උදාහරණයක් ගමු. 20 12 5 4යි. මෙයා තුල්්‍ය භාගයක් කියලා අපි බලමු මෙයා තුල්්‍ය භාගයක් වෙනවද නැද්ද. 25 වෙන්නේ බෙදන්න වෙන්නේ 4යි. 12 4 වෙන්නේ බෙදන්න වෙන්නේ 3යි. බෙදපු භාග සංඛ්‍යා දෙක වෙනස්. එහෙනම් 20න් 12 කියන එකේ තුල්්‍ය භාගයක්ද 5න් 4? 20න් 12 කියන එකේ තුල්්‍ය භාගයක් වෙන්නේ නැහැ. ඇයි හේතුව දෙකම එකම ගානකින් නෙමෙයි බෙදුනේ. ඒ නිසා 20න් 12යි 5න් 4යි කියන එක තුල්්‍ය භාග නොවේ. ඔබලගේ ඊළඟ 9 3 අභ්‍යාසයේ තියෙනවා මේ වගේ භාග සංඛ්‍යා තුල්්‍ය භාග වෙනේවා ලියන්නත් තියෙනවා. ඒ වගේම මේවා තුල්්‍ය භාග වෙනවද නැද්ද කියලා හොයන්නත් තියෙනවා. එතකොට මේ වගේ වෙන්නේ නැති ඒවා ඔගොල්ලෝ මෙහෙම ලියලා හදලා යටින් ලියවෙන්නට ඕනේ. ඒවා එක්ක එකම ගානකින් ගුණ වෙන්නේ නැහැ. ලවයයි හරයයි. එහෙම නැත්නම් එකම ගානකින් බෙදෙන්නේ නැහැ. ඒ නිසා මේවා තුල්්‍ය භාග නොවන බව පැහැදිලිව ඒවට උත්තර ලියන්න පුළුවන් වෙනවා. තව උඹලන්ට කිස්තම් පුරවන්න මේ වගේ මම තව 9 3 අභ්‍යාස මාලාවේ තියෙනවා මේ જાති කරා කීපයක්. දෙකෙන් එකයි කියන්නේ 8න් නම් කීයද? මෙතන පොතුව පුරවන්න තියෙනවා මේ වගේ. තව තියෙනවා 4න් 3යි නම් 12න් කීයද කියලා. 5න් 4යි නම් 25න් කීයද? මේ උදාහරණ කීපයක් අපි පොඩ්ඩක් සාකච්ඡා කරමු. දෙකෙන් එකයි කියන්නේ 8න් නම් කීයද අහනවා. 2 8 වෙන්නේ 4න් ගුණ වුණාම. එහෙනම් අනිවාර්යයෙන්ම මේක ගුණ කරන්න වෙන්නේ 4න් 4 වරක් 1 4. 4න් 3 12න් නම් කීයද කියලා. 4න් 3යි කියන්නේ 12න් නම් කීයද කියලා අහනවා. 4 ගුණ වෙලා තියෙන්නේ 3. එහෙනම් 3 ගුණ වෙන්නත් ඕනේ 3න්. 3 වරක් 3 9. 5න් 4 25න් කීයද කියලා අහනවා. 5 25 වෙන්නේ 5න් ගුණ කළාම. එහෙනම් 4 ගුණ කරන්නත් වෙන්නේ 5න්. 4 වරක් 5 උත්තර එනවා කීයයිද? 20යි කියලා ලියන්න. එතකොට මේ වගේ හිස්තම් පුරවන්න පුළුවන් වෙන්නට ඕනේ. අපි තව උදාහරණ දෙක තුනක් කතා කරමු. දෙකෙන් එක කියන එක මෙතෙන්ට පහ දීලා මෙතන කොටුව පුරවන්න කියලා. හරය තමයි හිස්තම්. දැන් යට ඉලක්ක වෙන්නේ මේ උඩ ඉලක්කෙන් තමයි හොයන්න වෙන්නේ. එක පහ වෙන්නේ 5න් ගුණ කරාම. එහෙනම් 2 ගුණ කරන්න වෙන්නේ 5න්. දෙවර 5 10. ඉසලා එක වගේමයි මේක. දැන් දුන්නේ ලවය. ලවය දුන්නාම හරය හොයා ගන්න පුළුවන් වෙන්නත් ඕනේ. මේකේ ಗುಣ කිරීමවල කිසිම වෙනසක් නැහැ. ලවයයි හරයයි දෙකම එකම සංඛ්‍යාවෙන් ಗುಣ වෙන්න තියෙනවා. තව එකක් බලමු. 3න් 2යි කියන්නේ මේක 12 දීලා යට ඉලක්ක මානවා. මෙතන කීයද? 2 12 වෙන්නේ 5 ගුණ කළාම. එහෙනම් 3ක් ගුණ කරන්න වෙන්නේ 6.
තුන් වරක් 6 වෙනවා කීයද 18. ඒතොර 18යි 18න් 12යි කියලා විදිහට ලියන්නට පුළුවන්. ගුණ කරලා විතරක් නෙමෙයි සමහරක් වෙලාවට මෙහෙම එන්න පුළුවන්. 20න් 5යි කියන්නේ 1 දීලා යට පුරවන්න ඕනේ මේ. 5 1 වෙන්නේ ගුණ වෙලා නෙමෙයි බෙදිලා. 5 බෙදන්න වෙන්නේ 5න්මයි. එහෙනම් මේකත් බෙදන්න වෙන්නේ 5න් 20 5න් බෙදුවාම 4. ඔන්න විදිහට තුල්‍ය භාග අපිට ලබා ගන්න පුළුවන්. උඹලා නමේ 3 අභ්‍යාසයේ තියෙනවා මේකට අදාළ ඕලන්ට තියෙන ක්‍රියාකාරකම් ටික. මේ ටික නමේ 3 අභ්‍යාසයේ තියෙන ක්‍රියාකාරකම් ටික හොඳට පුහුණු වීම කරලා අපි මේ පාඩමේ ඊළඟ කොටස ඊළඟ දවසේ නැත්නම් තුන්වෙනි පාඩමට තුන්වෙනි කොට තුන්වෙනි අදියර යටතේ අපි ඊළඟ දවසේ සාකච්ඡා කරමු දුවේ පුතේ. එහෙනම් ඔබ සියලු දෙනාටම ආයුබෝවන්.